ඩෙලිවරි ෆ්‍රී එක්ක ඇනිමල්ස්ලා 10ම ගමුද රුපියල් 2000කට? හයි හයි, කොහොමද ඔයාලට? ඉතින් මං ඔයාලට අද ගෙනල්ලා තියෙනවා වාසි පැක් එකක්. මගේ ව්‍යාපාරය පටන් අරගෙන ලබන මාසේ, ඒ කියන්නේ ජූලි 26 වෙනිදාට අවුරුදු 2ක් වෙනවා. ඉතින් ඒ වෙනුවෙන් මං හිතුවා ඔයාලට මොනවා හරි දෙන්න ඕනි කියලා. ඉතින් මං ඒ වෙනුවෙන් අරගෙන ආවා ඇනිමල්ස් පැක් එකක්. මේකේ ඇනිමල්ස්ලා 10 දෙනෙක් ඉන්නවා. ඉතින් මේ 10ම ඔයාලට හම්බ වෙනවා රුපියල් 2000කට ඩෙලිවරි ෆ්‍රී. ඒ වගේම මෙන්න මේ වගේ ලස්සන මිනි බටර්ෆ්ලයිස්ලා 10ක් හම්බ වෙනවා. ඒකත් ෆ්‍රී. බලමුද එහෙනම් ඒ 10 දෙනා කවුද කියලා. ඉස්සෙල්ලාම ඉන්නවා ලස්සන බනි කෙනෙක්. ඒ වගේම ලස්සන බලු පැංචෙක්. මෙන්න මේ පූසා. එතකොට මෙන්න මේ ලේනා. ලස්සන බර්ඩ් කෙනෙක් ඉන්නවා. ඒ වගේම ලස්සන වඳුරු පැංචෙක් ඉන්නවා. ඒ වගේම ලස්සන කිබ්බෙකුත් ඉන්නවා. ලේඩි බග් කෙනෙක් ඉන්නවා. සීබ්‍රා කෙනෙක් ඉන්නවා. ඒ වගේම ලස්සන බටර්ෆ්ලයි එක්කෙනෙක් ඉන්නවා. ඉතින් ඔයාලට මේකේ කලර්ස් වෙනස් කරගන්න බැහැ. ඒ වගේම ඇනිමල්ස් වෙනස් කරගන්නත් බැහැ. මේ 10 දෙනාම තමයි ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔෆර් එකට ඔයාලට ඔඩර්ස් දැන් ඉඳන් බාර දෙන්න පුළුවන්. මේ මාසේ අන්තිම වෙද්දී ඔෆර් පැක් එකට ඔඩර්ස් බාර ගන්න එක නතර කරනවා. ඔෆර් එකට ලැබෙන ඔඩර්ස් මම බාර දෙන්නේ ලබන මාසේ 27 වෙනිදා. ඒ කියන්නේ ජූනි 27 වෙනිදාට තමයි මම මෙතනින් ඩෙලිවරි එකට බාර දෙන්නේ. ඉතින් මේ හැම එකකටම ඕකේ අය මේ ඔෆර් පැක් එකට ඕඩර් එකක් දාගෙන යන්න. මම මේ 10 දෙනාගේ ලස්සන ෆොටෝ එකක් වීඩියෝ එකේ අන්තිමට දාලා තියන්නම්. එහෙනම් ඉක්මනින්ම ඕඩර් එක දාගෙන යන්න. ගිහින් එන්නම්. පරිස්සමෙන් ඉන්න.